හරි. හොඳයි දරුවනේ අපි බලමු මේ තුන පාවිච්චි කරලා අපි පොතේ තියෙන එක ප්‍රෝග්‍රෑම් එකක් ලියලා බලමු. මමත් ඕගොල්ලන්ට එකක් කියලා දෙන්නම්. ඊට අමතරව ඔයාලත් අපි එකක් ලියලා බලමු. මේ තුනෙන් කොහොමද අපි ප්‍රෝග්‍රෑම් එකක් ලියන්නේ කියලා. දැන් මුලින්ම ස්ක්‍රැච් ඔයගොල්ලෝ ඩවුන්ලෝඩ් කරලා තියෙනවා නම් ඒක හෝ එහෙම නැත්නම් ඔයාලට පුළුවන් මේ ඔන්ලයින් ස්ක්‍රැච් එක ගන්න. ඔන්න මම ඔයාලට ලින්ක් එකේ වලයි තියෙන්නේ. හරි. මුලින්ම මම කියලා දෙන්න යන්නේ කොහොමද අපි ස්ක්‍රැච් පාවිච්චි කරලා මේ වගේ අනුපිළිවෙලට අදාළව දෙයක් කරන්න. හරි. මට මෙන්න මෙහෙම දෙයක් කරන්න ඕන. මේ පාලන ව්‍යුහ තුන කියලා දෙන්නයි මම අද ලෑස්ති වෙන්නේ. මේ පාලන ව්‍යුහ තුනෙන් අපි බලමු පුළුවන් ප්‍රමාණයක් ඉගෙන ගන්න. පළවෙනි පාලන ව්‍යුහය අනුපිළිවෙල පාවිච්චි කරලා මම මෙහෙම දෙයක් කරන්න යනවා. මට ඕන වෙනවා ඔයාලා විභාගයට ලබාගත් ගණිතය, ඉංග්‍රීසි, විද්‍යාව කියන විෂයන්ට. ගණිතය, ඉංග්‍රීසි, විද්‍යාව විෂයන්ට ලබාගත් ලකුණු පාවිච්චි කරලා ඒකේ එකතුව සහ සාමාන්‍ය හොයන්න. හරි? මුලින්ම ලියා ගන්න ඔයාලගේ පොතේ නෝට් එක ලියන තැන ප්‍රධාන මාතෘකාව විදිහට කේතකරණය කියලා කේතකරණය කියලා ප්‍රධාන මගේ මේ වර්ඩ් එකේ වදිද්දි අකුරු මේ වර්ඩ් ආර්ට් එකක්මයි වදින්නේ. ඒක නැති කරගන්න ක්‍රමයක් තියෙනවද? වර්ඩ් එකේ වදිද්දි වර්ඩ් ආර්ට් එකක් වදින්නේ. ඔව් සර්. ඒ කියන්නේ මම මේ නිකන් අකුරු ටයිප් කරද්දිත් ඔව් සර්. හරි. ප්‍රැක්ටිකල් කවද්ද තියෙන්නේ පුතේ වාගේ? සඳුදා සර්. ඊයේ තිබ්බේ නේද? ප්‍රැක්ටිකල් වෙලාවේ චුට්ටක් කියන එතකොට වාගේ මැෂින් එක බලන්න පුළුවන්. දැන් බලන්න ගියොත් එහෙම වෙලාව මදි වෙයි. හරි ලබන සඳුදා? හා සර්. හරි. එහෙම නැත්නම් ඔයාලට කරන්න තියෙන්නේ උතන අනිවාර්යෙන් මෙන්න මෙතන word වල options නැත්නම් properties වලට ගිහිල්ලා සමහරට වෙනස් කරන්න නැත්තේ word වල තියෙන options නැත්නම් properties කියලා එතන ගිහිල්ලා පොඩ්ඩක් බලන්න ඕන. ඒ කියන්නේ එකින් එක බලන්න ඕන මොනවද වෙනස් කරලා තියෙන්නේ කියලා. හරි. කේතකරණය කියලා මාතෘකාව ලියා ගන්න. ඒකට ලියන්න පරිගණකයට උපදෙස් ලබා දීම මගින් පරිගණකයට උපදෙස් ලබා දීම මගින් පරිගණකයට උපදෙස් ලබා දීම මගින් කිසියම් ක්‍රියාවලියක් සිදු කරවා ගැනීම කේතකරණය ලෙස හැඳින්වේ. මුල් කාලයේ වීමය සංකේත යොදාගෙන මෙය සිදු කළ නමුත් අද වන විට මිනිසාට වඩා පහසුවෙන් තේරුම් ගත හැකි පරිගණක භාෂා භාවිතාවේ. MIT
මගින් නිර්මාණය කර ඇති stretch වඩාත් පහසු ක්‍රමලේඛ ලිවීමේ සංග්‍රහිත සංවර්ධන පරිසරයකි. සංග්‍රහිත සංවර්ධන පරිසරයකි. එවන් පරිසරයක හේත ලිවීම වැරදි සොයා ගැනීම නිතර යෙදෙන හේත නැවත භාවිතය ක්‍රියාත්මක කිරීම ක්‍රියාත්මක කර බැලීමේ පහසුකම වැනි අංග රැසක් අඩංගු වේ. ඊළඟට ලියා ගන්න ඕනෑම හේත කරන භාෂාවක ක්‍රමලේඛ පාලන ව්‍යුහ තුනක් භාවිතා වේ. ක්‍රමලේඛ පාලන ව්‍යුහ තුනක් භාවිතා වේ. ඒවා නම් කියලා ලියා ගන්න. එක ඒවා නම් එක අනුක්‍රමණය කියන්නේ එකකට පස්සේ එකක්. ඒවා නම් එක අනුක්‍රමය තේරීම පුනර්කරණය. අනුක්‍රමය තේරීම පුනර්කරණය. අනුක්‍රමය කියන්නේ උපදේශ එකකට පසුව එකක් පිළිවෙලින් ක්‍රියා කරන අවස්ථාව ක්‍රියා කරයි. තේරීම යම් කොන්දේසියක් මත එක් උපදේශ කොටසක් තෝරා ගැනීම. පුනර්කරණය යම් කොන්දේසියක් මත එකම උපදේශ කොටස නැවත නැවත ක්‍රියාත්මක වේ. නෝට් එක පොඩ්ඩක් දිගයි ඉක්මනින් ලියා ගන්න. ලිව්වට පස්සේ
මම කියලා දෙන්නම් මේක ප්‍රායෝගිකව භාවිතා කරන එක අවස්ථාවක් මේකින් එකට උදාහරණ විදිහට. ඔයා හදපු එකක් සේව් කරන්නේ කොහොමද? ස්ක්‍රැච් වලද? ඔව්. ආයක කියලා දෙන්නම් පුතේ. ලියා ගන්නකො ඉස්සලා මේ ටික. හරි. මම කියලා දෙන්නම් අර දැන් මම කියපු එක විෂයන් තුනක අපිට හොයන්න ඕන එකතුව සහ සාමාන්‍ය අගය. විෂයන් තුනක ලකුණු ලබා දීලා එකතුව සහ සාමාන්‍ය අගය. ඉතින් මේකට මම පාවිච්චි කරනවා මෙතන events මම කරන විදිහටම කරන්න පුළුවන් ඔයාලට. events වල when flag click කියන එක මේ කියන්නේ මේ කොඩිය ක්ලික් කරාම මොකද්ද වෙන්න ඕන? මම කියන sensing අහන්න වාගේ ගණිතයේ ලකුණු කීයද? විද්‍යාව ලකුණු කීයද? ඉංග්‍රීසි ලකුණු කීයද කියලා අහන්න කියලා. ඒ අහලා එන උත්තරේ මම කියනවා සේව් කරගන්න කියලා. variables විචල්්‍ය. මම කියලා දෙන්නම් මොනවද මේ විචල්්‍ය කියලා ඊළඟ දවසේ. දැනට මතක තියාගන්න variable කියන්නේ කාර කෝප් එකක් වගේ. කෝප් එකට බීම දානවා වගේ මේ එන උත්තරේ variable එකට දාගන්න පුළුවන්. මුලින් මම හදනවා ගණිතය කියලා එකක්. ඒ වගේම විද්‍යාව කියලා එකක්. ඒ වගේම මෙතනට ගිහිල්ලා මේක variable කියලා ඉංග්‍රීසි කියලා එකක්. හරි. මම කියනවා මේ හදාගන්න එකට මේ ගන්න දේ ගණිතයේ ලකුණු ගත්තම set ගණිතය to answer පිළිතුර. එතකොට ඇත්තටම අපි ප්‍රශ්නයක් විදිහට අහන්නේ ඔබේ ගණිතය ලකුණු කීයද කියලා. ඒකට දෙන පිළිතුර තමයි set ගණිතය to answer. මේ දෙන පිළිතුර අරගෙන ගණිතය කියන තැන අපි ඒක සේව් කරගන්න විචල්ලි. ඒ වගේම අපි අහන්න පුළුවන් තව එකක් ඔබේ විද්‍යාව ලකුණු. මේකම මම කොපි කරලා ගන්නම්. ඔබේ විද්‍යාව ලකුණු කීයද? ඒකත් අර වගේම variables වලට ගිහිල්ලා මම තුනක් හදාගත්තානේ. මේ set my variable කියන එක අරගෙන මම කියනවා විද්‍යාව ලකුණු තමයි මේ ආදින පිළිතුර. ඊළඟට ආයෙත් මට අහන්න පුළුවන් ඔබේ ඉංග්‍රීසි ලකුණු කීයද? එතකොට මේ වගේම එයා දෙන පිළිතුර තමයි set ඉංග්‍රීසි මේ ලබා දෙන උත්තරේ. ඊළඟට මට ඕනනේ මුළු ලකුණු. එහෙනම් මම variables වලට ගිහින් තවත් එකක් හදා ගන්නවා. මුළු ලකුණු කියලා එකකුයි මූල්‍ය ලකුණු නෙමෙයි. මුළු ලකුණු කියලා එකකුයි සාමාන්‍ය කියලා එකකුයි. දෙකක් හදාගත්තා. ඉතින් මගේ මුළු ලකුණු තමයි මට කියන්න පුළුවන් set. මේ තුනම ගත්තට පස්සේ මුළු ලකුණු කියන්නේ මොකද්ද? සාමාන්‍ය ලකුණු කියන්නේ මොකද්ද? ඔයාලා දන්නවා. මුළු ලකුණු කොහොමද හදන්නේ? උත්තර දෙන්න ඕන. මුළු ලකුණු හදන්නේ කොහොමද? කොහොම විෂයන් වල ලකුණු එකතු කරලා. තුනේම ලකුණු එකතු කරලා. හරි තුනේම ලකුණු එකතු කරන්න පුළුවන්. මේ ඔපරේෂන්ස් වල තියෙන එකතු කිරීම. ඉතින් එකතු කිරීමේ තුනක් අරගෙන එකතු කිරීමේ දෙකක් ගත්තම තුනක් හැදෙනවා. එතකොට මුළු ලකුණු සමානයි ඉංග්‍රීසි එකතු කිරීම ගණිතය එකතු කිරීම විද්‍යාව. සාමාන්‍ය ලකුණු කොහොමද හැදෙන්නේ? මුළු ලකුණු කීයෙන් බෙදිලාද? පන්තියේ ඉන්න ගානෙන් බෙදුණා. තුනෙන් බෙදුණා නම් හරි. තුන් දැන් ලකුණු පන්තින ගානේ නෙවෙයි විෂයන් තුනේ සාමාන්‍යනේ පුතේ හොයන්න තියෙන්නේ. විෂයන් තුනේ සාමාන්‍ය කියන්නේ විෂයන් ගන්නෙන් බෙදුවා නම් තුනෙන් බෙදන්න ඕන මේ මුළු ලකුණු. ඒකට සාමාන්‍ය ලැබෙනවා අපිට.
හරි. මෙහෙම හදාගත්ත ඒවා දෙක ඊට පස්සේ මම පෙන්නනවා. looks වලින් ගිහිල්ලා මුළු ලකුණු සහ සාමාන්‍ය ලකුණු පෙන්නනවා. ඉතින් මම කියන්නම් set ආපහු operations වලින් මම කියනවා මෙන්න මේ join apple banana මම මේ ඔක්කොම කියලා දෙන්නම් හරි. ඒක අරගෙන ආයෙත් මෙතනත් අරගෙන මම කියනවා මුළු ලකුණු සාමාන්‍ය ලකුණු කියලා දෙකක් අරගෙන මුළු ලකුණු කියන්නේ banana නෙවෙයිනේ මුළු ලකුණු කියන්නේ variable වලින් මුළු ලකුණු වලට ඊළඟට සාමාන්‍ය ලකුණු කියන්නේ සාමාන්‍ය වලට. හරි. දැන් ඔන්න මම මේ කොඩිය ඔබලා පෙන්නන්නම් මේක ක්‍රියාත්මක වන විදිය. මට ඕනුනේ කේතයක් පෙන්නන්න. පුළුවන් නම් ඔයාලත් කරලා බලන්න මේක. එතකොට මෙයා අහනවා ඔබේ ගණිතයේ ලකුණු 90යි. ඔබේ විද්‍යාව ලකුණු 87යි. ඔබේ ඉංග්‍රීසි ලකුණු 86යි. එතකොට යා කියන මුළු ලකුණු 263යි සාමාන්‍ය ලකුණු 87යි දශම ගාන. මේකේ තප්පර ගාන මට වැඩි කරන්න පුළුවන් 5ක් විතර දීලා. මේකේ තප්පර ගාන වැඩි කරන්න පුළුවන්. හරි. ඉතින් මේ තමා අනුක්‍රමණයට එක උදාහරණයක්. ඕගොල්ලෝ මේකේ ස්ක්‍රීන්ෂොට් එකක් ගහගෙන හරි මේකේ ෆොටෝ එකක් ගහගෙන ස්ක්‍රීන්ෂොට් එකක් ගහගෙන තනියෙන් කරන්න උත්සාහයක් දරන්න. එහෙම කරන්න බැරි වුණොත් අනිවාර්යෙන් WhatsApp එකට මැසේජ් එකක් හරි දාන්න. මම කියලා දෙන්නම්. ඒත් ඔයාලට බැරි වුණොත් මම අනිවාර්යෙන්ම ලබන සතියේ කියලා දෙන්නම්. ඔයාලගේ කම්පියුටර් එකෙන්ම එකින් එක කරන විදිහ. හරි? ස්ක්‍රීන්ෂොට් එකක් දාගන්න ෆොටෝ එකක් ගහගෙන කරලා බලන්න කරන්න පුළුවන්ද කියලා. හරි බැරි වුණාට කමක් නැහැ. බැරි වුණොත් උදව් ඉල්ලන්න. එහෙමත් බැරි වුණොත් ලබන සතියේ කියලා. හොඳයි දරුවනේ එහෙනම් මම අදට නවත්තනවා. ස්ක්‍රීන්ෂොට් එකක් දාගත්තද? ඔව් සර්. හරි. එහෙනම් මම අදට නවත්තනවා පුතේ. අපි ලබන සතියේ ඊටු ටික කතා කරමු. සේව් කරන්නේ සේව් කරන්නේ පුතේ මෙතනින් ෆයිල් save to computer. මෙතනින් සේව් කරන්න. හරි.